ඔන්න ඉතින් අදත් සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ සියලුම දෙනාම SL Android YouTube channel එකට. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ zip cracker tool එක ගැන. ඒ tool එකෙන් උනේ අපිට ඕනම zip file එකක password එක crack කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකක් දාලා තියන්නම් පහලින් බැලුවේ නැත්නම් ගිහලා අනිවාර්යෙන් බලන්න. හොඳයි ඉතින් අපි අදත් කතා කරන්නේ මේ වගේම ගොඩක් වැදගත් tool එකක් ගැන. මේකෙන් පුළුවන් WhatsApp එකට පොඩි ගේමක් දෙන්න. ඉතින් මේක හරියටම කරගන්න නම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ස්කිප් කරන්න එපා. හොඳයි එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද වැඩේ කරන්න කියලා. හරි දැන් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මගේ GitHub එකට ගිහිල්ලා tool එක clone කරගන්න ඕන. මම කලින් වීඩියෝ වල දාලා තියෙනවා මගේ GitHub එකට ගිහිල්ලා කොහොමද අපේ tool එක අරගෙන link එක අරගෙන කොහොමද tool එක Termux එකට clone කරන්න කියලා. අපි මේ විදිහටම මගේ GitHub එකට යමු. data on කරලා. හරි අපි ඉන්නේ මගේ GitHub එකේ. ඉතින් report tab එකට යන්න ඕන ඔයගොල්ලෝ. report tab එකට ගිහිල්ලා tool එක තියෙනවා 𝗦𝗶𝗰𝗵𝗁 කියලා. හරි. ඒ tool එකේ link එක copy කරගන්න ඕන. මම link එක copy කරගන්නම් tool එක ඇතුළට ගිහිල්ලා. හරි link එක copy කරගත්තට පස්සේ අපි ආපහු Termux එකට යමු. මේ close කරලා දාලා. හරි. ඉස්සෙල්ලා මම package ටික update කරගෙන ඉන්නවා නැත්නම් errors එන්න පුළුවන්. package update කරන්න pkg update n mark දෙකක් ගහලා pkg upgrade. හරි මම දැනටමත් package ටික update කරගෙන තියෙන නිසා මම නැවතත් මේක කරන්න යන්නේ නැහැ වෙලාව යන නිසා. ඕගොල්ලන්ට පුළුවන් package ටික update කරගන්න මේක enter දීලා. හරි මම මේක clear කරගන්නවා. හරි ඊළඟට ඕගොල්ලෝ Python එහෙම install කරලා නැත්නම් අනිවාර්යෙන් Python install කරගන්න ඕන. Python install කරන්නේ pkg install python. මේකත් install කරලා නැත්නම් අනිවාර්යෙන් install කරගන්න enter ඔබලා. මම enter කරන්න නැහැ වෙලාව යන නිසා මම දැන් මේක clear කරනවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි storage එකට permission දීලා තියෙන්න ඕන අනිවාර්යෙන්ම. storage එකට permission දෙන්නේ මොකද කියලා කිව්වොත් මම ඒක පෙන්නන්නම්. ඔයගොල්ලන්ට අපේ tool එකේ නමින් file එකක් මෙතන ඔයගොල්ලෝගේ storage එකේ හැදෙනවා. ඒ file එක storage එකේ හදන්න නම් අපි storage එකට permission දීලා තියෙන්න ඕන. හරි. permission දෙන්නේ Termux dash එකක් ගහලා setup dash storage. මෙන්න මේ විදිහට command එක ගහලා enter කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Termux එකෙන් ඔයගොල්ලෝගේ device storage එකට permission දෙන්න. හරි. මේක අනිවාර්යෙන් enter කරන්න. මම permission දීලා තියෙන නිසා ආපහු enter කරන්න යන්නේ නැහැ. හරි. දැන් අපි link එක copy කරගෙන ආවා. link එක copy කරගෙන ආවිල්ලා මෙතෙන්ට clone කරගමු. git clone කියලා ගහලා අපි copy කරගෙන ආපු link එක මෙතෙන්ට දෙන්න. දීලා enter කරන්න. හරි මම දැනටමත් මගේ folder එක තියෙනවා. මොකද මම මෙතෙන්දී tool එක හදලා ඉවරලා මෙතනින් තමයි upload කරන්න GitHub එකට. ඉතින් tool එක තියෙනවා. මම ඕනනම් ඒක අයින් කරලා පෙන්නන්නම්. rm-rf wh-buster. හරි මම මේ විදිහට file එක අයින් කරගන්නම්. file එක නෙමෙයි directory එක. හරි. directory එක අයින් වුණාට පස්සේ මම ආපහු කලින් command එක ගහලා tool එක clone කරගන්න. cloning into 𝗦𝗶𝗵𝗵𝗵 කියලා තියෙනවා. tool එක private දාලා තියෙන්නේ username for GitHub. හරි. මම tool එක private දාලා තියෙන නිසා තමයි මේ විදිහට username එක ඉල්ලන්නේ. මම දැන් tool එක release කරන්න. ඕගොල්ලන්ට මේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මෙතනදී තව දෙයක්
ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඔයගොල්ලන්ට හැමදාම ප්‍රශ්නයක් තියෙනවා මෙන්න මේ විදිහට යූසර් නේම් ඉල්ලන්නේ මොකද කියලා ටූල් වල. මගේ ටූල් වල ලින්ක් එක හරියට ගැහුවේ නැත්නම් ඒත් යූසර් නේම් ඉල්ලනවා. මෙන්න මේ විදිහට මම GitHub එකේ ටූල් එක ප්‍රයිවට් දාලා තියෙනවා නම් අනිවාර්යෙන් යූසර් නේම් එක ඉල්ලනවා. ඉතින් ඒක ඔයගොල්ලෝගේ යූසර් නේම් එක නෙමෙයි දෙන්න තියෙන්නේ. මගේ යූසර් නේම් එක දෙන්න තියෙන්නේ. දුන්නට වැඩ නැහැ පාස්වර්ඩ් එහෙමත් අහනවා. ඒක නිසා මෙන්න මෙහෙම આવොත් ටූල් එක වැඩ කරන්නේ නැහැ කියලා ඔයගොල්ලෝ හිතාගත්තම හරි. මම ටූල් එක ප්‍රයිවට් දාලා තියෙන එක පබ්ලික් කරලා එන්න. හරි මම ටූල් එක පබ්ලික් කරා. දැන් මේක අපි මෙතනින් නවත්තන්න ඕන. මොකද යූසර් නේම් එක ඉල්ලන වෙලාවනේ. 𝐶TRZ ගහලා නවත්තලා අපි ආපහු රන් කරමු. හරි ඒක ගමන ෆෝල්ඩර් එක තියෙනවලු ආපහු ෆෝල්ඩර් එක නම් ක්ලෝන් වෙනවා. හරි. හරි. ටූල් එක ඔන්න ඔය විදිහට ක්ලෝන් වුණා. දැන් 𝗥𝗶𝗴𝗵𝗵 කියලා ටූල් එක ඇවිල්ලා ඇති. අපි ටූල් එක ඇතුළට යන්න CD කියලා ගහලා ස්පේස් එකක් තියලා 𝗥𝗶𝗴𝗵𝗵 මෙන්න මේ නම මේ විදිහටම ගහන්න ඕන. capital W capital H dash එක capital B අනිත් ඒවා simple බස්ට්. හරිනේ. පේනවනේ? හරි. enter එකක් ගැහුවට පස්සේ අපි ඉන්නේ ටූල් එක ඇතුලේ. ls කියලා ගහලා බලන්න ටූල් එකට අදාළ ෆයිල් ඔක්කොම ටික තියෙනවා. හරි. ඔයගොල්ලෝ ඉස්සෙල්ලම මේකෙන් run කරන්න ඕන මෙන්න මේ main.py කියන ෆයිල් එක. අපි run කරමු. data on කරලා තියෙන්න ඕන අනිවාර්යෙන්. run කරන්න කලින් මම මේකෙන් වෙන දේ පොඩ්ඩක් ඕගොල්ලන්ට පැහැදිලි කරලා ඉන්නම්. හරි ඉතින් මේකෙන් වෙන්නේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ යාළුවෙක්ට හරි කාට හරි ස්පෑම් එකක් ගහලා WhatsApp එක හිර කරලා දාන්න. ඉතින් මේක ඔටෝමැටිකලි R-bomb එක වගේ ස්පීඩ් එකක් නම් ගන්න අමාරුයි. මේක තව පොඩි අඩුපාඩුවක් තියෙනවා. මේක 100%ක්ම ඔටෝමේට් කරලා නැහැ. ඒ කියන්නේ 100%ක් අපිට ඔටෝමේට් කරන්න බෑ. මොකද Android OS එකත් එක්ක ගත්තම ගොඩක් දේවල් කරන්න user ගේ permission ඕන. මේක ඔයගොල්ලෝ දන්නවා. app එකක් install කරන්නත් user ගේ permission ඕන. නැතුව අපිට කිසි දෙයක් කරන්න බෑ. ඉතින් මේකෙදිත් message එක send වෙන්න ඒ කියන්නේ අපි message එක send කරන්න ඕන. මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අනිත් සියලුම දේවල් automate. ඒ කියන්නේ 95% විතර මේක automate. හරි. මම කලින් මේ වගේම tool එකක් හැදුවා. ඒකෙදි ඔයගොල්ලන්ට තිබුණේ අපි spam ටික දීලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක spam එක හැදුනට පස්සේ ඔයගොල්ලෝ copy කරගෙන ගිහලා තමයි WhatsApp එකේ ගහන්න ඕන. ඉතින් ඒ tool එකේ තිබිච්ච දුර්වලකමක් තමයි අපි copy කරනකොට ඔයගොල්ලෝගේ WhatsApp phone එක stuck වෙනවා. ඒ දේවල් වෙන්න පුළුවන්. ඒ නිසා මේකෙදි මම ඒක අවම කරලා තියෙනවා. මේකෙදි අපිට කිසිම දෙයක් copy කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලන්ට තියෙන්නේ number එක දීලා enter කරන්න විතරයි. හරි. අපි ගිහිල්ලා බලමු මේක කොහොමද කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ main.py ෆයිල් එක Python වලින් run කරන්න. Python main.py. හරි මෙන්න මේ විදිහට tool එක open වෙනවා package තියෙනවා නම් update වෙලා හරි ඔයගොල්ලන්ට පේන ඇති button තියෙනවා start කියලා තියෙනවා add spam ඊට පස්සේ update tool help video පහළ නිල් පාටින් තියෙන ඒවායින් අපේ GitHub වලට join වෙන්න පුළුවන් Telegram වලට join වෙන්න පුළුවන් ඒ දේවල්. ඉතින් tool එක start කරන්න. ඒ කියන්නේ අංක 1 දෙන්න කලින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලොන්ගෙම spam එකක් add කරගන්න මේකට. ඒකට number 2 දීලා enter කරලා ඉස්සරහට යන්න ඕන. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට කෙලින්ම tool එක start කරලා අපි inbuilt ලබා දෙන spam එකක් ඔයගොල්ලන්ට යවන්න පුළුවන්. හරි ඉස්සෙල්ලා මම අපේ ඔයගොල්ලෝගේ කියන්නේ මේක පාවිච්චි කරන කෙනාගේ spam එකක් add කරන විදිය පෙන්නන්න. හරි මේ tool එක මෙන්න මේ විදියට open වුණාට පස්සේ ඔයගොල්ලෝගේ device එකේ හැදිලා ඇති මෙන්න මේ විදියට 𝗥𝗶𝗴𝗵𝗵 Android කියලා folder එකක්. මේකේ ඔයගොල්ලන්ට file දෙකක් පේනවා ඇති. temp.txt කියලා ෆයිල් එකක් තියෙනවා. ඒක නම් හැදෙන්නේ නැහැ ඉස්සෙල්ලාම ඒක delete කරලා දාන්න. මෙන්න මේ විදිහට නිකන් text ෆයිල් එකක් ඔයගොල්ලන්ට හැදිලා ඇති. ඒ text ෆයිල් එක open කරගන්න. මොකක් හරි editor එකකින් open කරගන්න. හරි ඒක open වුණාට පස්සේ මෙන්න මේ විදිහට කිසිම දෙයක් නැති ෆයිල් එකක් තමයි තියෙන්නේ ඔන්න ඔය විදිහට. හිස් ඔයගොල්ලන්ට පුළුවන් මෙතෙන්ට ඔයගොල්ලොන්ගේ ඇඩ් කරගන්න ස්පෑම් එක. මම ඉතින් මේකට යවන්න ඕන මැසේජ් එක මම ඇඩ් කරගන්නවා. මම hello ඔය විදිහට මොනවා හරි ඇඩ් කරගන්න. ඔයගොල්ලන්ට පුළුවන් නිකන් normal මැසේජ් එකක් වුණත් මේකට ඇඩ් කරගන්න පුළුවන්.
මෙහෙම ඇඩ් කරගන්නම් මං නැත්තම් ස්පෑම් එකක් උනත් ඇඩ් කරගන්න පුළුවන්. මම මේක මෙහෙම නැතුව ටිකක් පැහැදිලි වෙන්න hello world කියලා ටයිප් කරලා සේව් කරන්න. මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට සේව් කරගන්න පුළුවන් නැත්තම් මොකක් හරි ටෙක්ස්ට් එඩිටර් එකකින් සේව් කරගන්න. මම ඊට පස්සේ ටෙක්ස්ට් එඩිටර් එක ක්ලෝස් කරලා දානවා. හරි. දැන් ආපහු ටූල් එකට ඇවිල්ලා අංක 2 ඔප්ෂන් එක දෙන්න. ඊට පස්සේ අපි අතෙන්දි සෙට් කරගත්තු එක ලියාගත්තු එක මෙතෙන්දි සෙට් වෙනවා. ඒ කියන්නේ අපි ලියාගත්තු මැසේජ් එක අංක 2 දුන්නට පස්සේ සෙට් වෙනවා ටූල් එකට. හරි. ටූල් එක සෙට් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් එක කියන ඔප්ෂන් එක දීලා ටූල් එක ස්ටාර්ට් කරන්න. ඊට පස්සේ කනෙක්ෂන් එක චෙක් කරනවා. දැන් ඔයගොල්ලෝගෙන් ඉල්ලනවා ෆෝන් නම්බර් එක. මෙතෙන්දි කන්ට්‍රි කෝඩ් එකත් එක දෙන්න. ධන 94යි. මම මගේ නම්බරෙම දෙනවා. 7යි. හරි මම මගේ නම්බර් එකම දීලා එන්ටර් කරන්න. මෙතෙන්දි හොඳට බලා ගන්න මේක වෙන විදිය. ඊට පස්සේ amount එක ඉල්ලනවා. මම මෙතෙන්ට amount හොඳට බලා ගන්න මෙතන ඉඳලා 3ක් විතර මම amount එක දෙනවා. හරි. දීලා දැන් අහනවා අපේ ස්පෑම් එකද ගහන්න ඕන නැත්නම් SL Android එකෙන් අපිට දීපු ස්පෑම් එකද කියලා. ඔයා දැන් මෙතෙන්දි සෙට් කරගත්තු ස්පෑම් එක මම hello world කියලා ගහලා තියෙන්නේ. සෙට් කරගත්තු මැසේජ් එක ඔයගොල්ලන්ට ගහන්න පුළුවන් අංක 1 දීලා නැත්නම් අපි ඉන්බිල්ට් දීලා තියෙන එක ගහන්න පුළුවන් අංක 2 දීලා. අංක 1 දෙන්නම් මම. අංක 1 දීලා enter. send in now කියලා තියෙනවා. ඊට පස්සේ WhatsApp එක මෙන්න මේ විදිහට open වෙනවා. ඊට පස්සේ මෙතන type වෙනවා. අපිට තියෙන්නේ යවන්න. ඊට පස්සේ යවුවට පස්සේ මේක ආපහු close කරලා දාන්න ඕන. ඊළඟට ආයි Termux එකට එන්න ඕන. ආපහු on වෙනවා. ඊට පස්සේ ආපහු type වෙනවා. ඊට පස්සේ යවන්න ඕන. ආයි close කරලා දාන්න ඕන. ඊට පස්සේ ආයි send in now. ඔන්න ඔය විදිහට අපි ආපු message 3 යනකම් ඔන්න ක්‍රියාවලිය කරන්න ඕන. ඔන්න දැන් මට මැසේජ් එක උඩින් ආවා. ඊට පස්සේ හරිය ටූල් එක ක්ලෝස් වෙලා ඒ දේවල් වුණා. මොකක්ද ඒ උනේ තේරුණාද? ඔන්න ඔය විදිහට තමයි මේ ටූල් එක වැඩ කරන්නේ. මම කිව්වා පටන් ගන්නකොට මේක 95යි ඔටෝමේට් කියලා තියෙන්නේ. ඉතුරු අර මැසේජ් එක යවන කෑල්ල විතරක් මැසේජ් එක යවලා අර WhatsApp එක ක්ලෝස් කරන කෑල්ල විතරක් අපිට අතින් කරන්න වෙනවා. 100% මේක ඔටෝමේට් කරන්න බෑ. තව දෙයක් තමයි WhatsApp එකේ අර මැසේජ් එක යවලා ඔයා WhatsApp එක ක්ලෝස් කරේ නැත්තම් ඊළඟ මැසේජ් එක යන්නේ නැහැ. අන්නේ ස්ටෙප් ටික හරියට කරන්න. පළවෙනි මැසේජ් එක ගියාට පස්සේ send කරලා ඔයා WhatsApp එක ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ ආපහු Termux එකට එන්න. Termux එකට ආවේ නැතුණත් කමක් නැහැ. ඒක වැඩ කරනවා. WhatsApp එක ක්ලෝස් කරලා දාලා ඉන්න. ඊට පස්සේ තප්පර ගානකින් දෙවෙනි එක සෙට් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපේ ස්පෑම් එකත් ගහන්න තියෙන්නේ. ඉතින් ඒකත් ඕගොල්ලෝ try කරලා බලන්න. මම හිතනවා මේකත් ඕගොල්ලොන්ට වැදගත් වෙයි කියලා. වැදගත් වෙන්නේ නැතුව තියෙන්නේ නැහැ. මේක යම් කාලයක full automate වුණොත් මම මේකට tool එකක් දාන්න හදලා මම මේකටත් පොඩ්ඩක් බලාගෙන යනවා. මට නම් හම්බුන්නේ නැහැ ක්‍රමයක්. කිසිම ක්‍රමයක් හම්බුන්නේ නැහැ. WhatsApp API එකක්වත් හම්බුනේ නැහැ. මොකක්වත් වැඩක් කරගන්න පුළුවන්. හරි එහෙම වුණොත් ඉස්සරහට දානවා අනිවාර්යෙන්. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න, comment කරන්න, subscribe කරන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් කියන්න. ඊට පස්සේ අනිවාර්යෙන් Telegram group වල ඉන්න, join වෙන්න. link එහෙම දාලා තියනවා description වල. එහෙනම් මම අදට ගිහින් එන්නම් තවත් සුපිරි වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්.